Pleasant progressive. You are sleeping. You කියන සබ්ජෙක්ට් එක, are කියලා දෙන්නේ be කියන පදේ, sleeping කියලා කියන්නේ sleep කියන වචනයට ing පද කොටස එකතු වෙලා sleeping කියන එකෙන් අදහස් වෙන්නේ නිදියමින් සිටිනවා. ප්‍රසන්ට් ප්‍රෝග්‍රෙසිව් නැත්නම් ප්‍රසන්ට් කන්ටිනියුස් වල වෙන්නේ කරමින් සිටින දෙයක් ගැන ප්‍රකාශ කිරීම. I am playing basketball. I am playing. I කියන්නේ සබ්ජෙක්ට් එක, am කියන්නේ be පදය, playing කියලා කියන්නේ play පදයේ ing පද කොටස එකතු වෙලා සෙල්ලම් කරමින් සිටිනවා කියන්න යෙදුණු පදය. I am playing basketball. මම බාස්කට්බෝල් සෙල්ලම් කරමින් සිටිනවා. I am texting. I කියලා කියන්නේ සබ්ජෙක්ට් එක, am කියලා කියන්නේ be පදය, texting කියලා කියන්නේ ටෙක්ස්ට් පදයට ing පද කොටස එකතු වෙලා ලියමින් සිටිනවා. I am texting කියන අදහස තමයි එන්නේ. මම ලියමින් සිටිනවා කියන අදහස තමයි අදහස එන්නේ.